good morning. අපි අද යන්නේ අල්ගමැල්ල බලන්න. තියෙන්නේ අල්ගම කියන වරකපොලින් දාලා යන්න ඕනේ. අපි දැන් මේ බලන්න යන්නේ මේ අද offroad වාහනය සෙට් වුණා යන්න. අපි දැන් ඉන්නේ මේ මීරියම් ටවුන් එකේ ඉන්නේ. තව දෙනවා අපිට එළගමට කිලෝමීටර් 18ක් නේ. 16ක් වගේ තියෙනවා. අපි දැන් යන්න ඕනේ වේවැල් දිනේට යනවා. වේවැල් දිනේට ගිහිල්ලා එතනින් පොඩි ෂොට් යනවා. මට කියන්න අදහස් වෙන්නේ නැහැ මට. යන තැනක් දන්නේ නැහැ. යන්න පාරක් දන්නේ නැහැ. මේ පාන්දරයි ගණක් ගේට ගත්තා යනවා. එයා මේ අපි දැන් උදේට කාලත් නැහැ. කන්න මොනවද බාන්න ඕනේ. ඇල්ගම දැන් ටවුන් එකේ ඉන්නේ. ටවුන් එකේ මෙතනින් හන්දියෙන් දාන්න තියනවා මේ දකුණට. දැන් කණ්ඩායම මොනවා හරි කියනවලු. මොනවද දැන් කන්න තියනවා පරහට තියනවා. ඉංග්‍රීසියට කන්නේ නැහැ දැන්. ඉංග්‍රීසියෙන් කතා කරන්න එපා. හරි පුරුද. චවි යනවා මම. හරි. දීලා ගන්න ඉතර යනවා. හරි හොඳයිද බෝ? දවලන. ඈ? ඉතින් දැන් නැති. රූල්ස් එක අපිත් කමු. පොඩි දෙයක් මොනවා කන්නේ සෝස් එක පයින් යනවා මේ තේවතු දිනනවා පයින් කිලෝමීටර් භාගයක් විතර යන්න ගියව තාම ගියා ගන්නවා බැරුව ඉන්නේ හරි අමාරුයි තීරියනවා මෙතෙන් තමයි ඉන්ට්‍රස් එක රාජ් මෙතන යන්න පුළුවන් මේ තියෙන යන පාර ඊයර් කඩ බලමු ඌවා මෙහාට මෙන්න තිබ්බා ඊ සද්දයක් වන්නේ වතුර නැද්ද මන්ද ඔය මෝටරේ දාමු ගිහින් අලන්ට කරලා හැල්ලු ඉලගේ දඩදර ගාලා හේ දෙන්නේ ඔය ස්ටාර්ට් කරලා ඇවිල්ලා ඉන්නේ අපි offroad එකේ නේ අපිට කට්ටිය ගියා එක ගන්න එපා කියලා දාන්න එපා පාක්කේ දාගන්න කියලා දැන් ආයේ කට්ටිය අපි කැබ් එක මොකද ජීප් එක අරන් එන්න මයි චාමියා විතරයි ඉන්නේ අපි දෙන්න යනවාද මේ ආවයි බං offroad නේ එනවනේ ඔයාලා එනවනම් මේ ලොකු වාහනයක එන්න
Wow, Tajikistan. Hati nih, hati. Hati bang gue. Supiri. Hati. Ini api Algama le dah, lekkan ni. Abisnya naya tahu. Tahu tu mana? Hati na foto ke huwa. Sekarang patte. Atel le jalan dulu antara. Udin tiba tu dia na. Aku hati na. Mana Uclk? Place එක ගන්න ආවේ. වැලන්ටයින් එකට අතරම නාන්න හොඳයි කට්ටිය වැලන්ටයින් සමරනවා ගොඩ. කට්ටිය කොල්ලෝ ටික දුකෙන් ඉන්න පොඩි හේතුවක් ඉන්න එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. පුට්ටේ කියන්නේ අපි නාන්නාවේ මේ දින අරහි බ්ලොග්ස් එකේ රයිස් එක මම රයිස් දෙන්නේ මට කරුවා ගන්න 40 මොකක්ද දෙවිවත් වෙවිලා එහෙනම් අපේ බ්ලොග් එක ඉවරයි ආයි වීඩියෝ එකෙන් හම්බෙමු දැන් කාලා විලොග් කරගෙන ඉවරයි අලගම ඇල්ල